කොහොමද ඔයාලට? අමුතුම ලෝකෙක අතරමං වෙන්න ආස ඔයාට තමයි අද මිනි ව්ලොග් එක. සමහර වෙලාවට මට හිතෙනවා මේ හැම දෙයකටම පණ තියෙනවා කියලා. මෙයාලා සද්ද නැතුව හිටියට අපි නිදාගත්තට පස්සේ එයාලා කතා කරනවා ඇති කියලා. අපි රහසින් කියන දේවල් පවා එයාලා අහගෙන ඉන්නවා ඇති කියලා. කොළයක් මලක් කඩන්න යනකොට එයාලා කෑ ගහනවා ඇති කියලා. වතුර දානකොට උඩ පැන පැන සතුටු වෙනවා ඇති කියලා. අනේ මන්දා අපේ ලෝකයේ ඇතුලේ අපි නොදන්න තවත් රහස් ලෝක ගොඩාක් තියෙනවා කියලා මට හිතෙනවා. කූඹියෝ කුරුල්ලෝ අපිට නොතේරෙන රහස් භාෂාවලින් කතා කරනවා ඇති කියලා. අපි කියන දේවල් වලට උත්තර දෙන්න පුළුවන්කම තිබ්බත් එයාලා එහෙම නොකර ඉන්නේ ඇත්ත එළි වුණොත් මිනිස්සු හැම දේම විනාශ කරාවි කියලා එයාලට බය හිතිලා කියලා. අනේ මන්දා. මට එහෙම හිතෙනවා. ඔයාලට මේ වගේ අමුතු අමුතු දේවල් හිතෙන්නේ නැද්ද?